ආයි යාළුවනේ ඉතින් ආද ඔයගොල්ලන්ට කියලා දෙන්න මේ කොහොමද ස්ලයිම් එකක් හදන්නේ කියලා. මොන විදියට තමයි ස්ලයිම් එක හදාගන්න කියලා. ඔයගොල්ලන්ට වෙන්නේ බෝලෙක්ස් ඕනේ. ඔයගොල්ලන්ගේ තියෙන ඕනම washing powder එකක්. washing powder එකක්. ඊට clear glue ඕනේ. තව එකම එකක් ඕනේ. ඒ තමයි කලර්. එන්දක දාලා ඉන්න විදිහට ඔයාලා ලස්සන ස්ලයිම් එකක් හදාගන්න ඕන. ඒ ස්ලයිම් එක හදන්න එක හරියට මේ විදිහට නා බෝරැක්ස් නෑ, ලික්විඩ් ස්ට්‍රච් එක නෑ, මුකුත් නෑ. මේ ඒකින්ද ඒක හදාගන්න ලේසි ඔයගොල්ලන්ට ඉතින්. තව එකක් තියෙනවා මම හදපු. ඒක නම් ටූත්පේස්ට් එකයි. ඒකටත් දැයකට මේ ඔයගොල්ලන්ට ඕන වෙන්නේ Klogats ටූත්පේස්ට් එක. ඔන්න මම කරන්නේ. නාගි කොහොමද ස්ලයිම් එක? ඒ තියෙන්නේ. මේකදී මේ ටූත්පේස්ට් වලින් මේකටත් ඔයගොල්ලන්ට අර විදිහට තමයි ටූත්පේස්ට් උයි අපිට ඕන වෙනවා washing powder එකකුයි මොකක් හරි washing powder එකයි. ඔයගොල්ලෝ දාලා ඒක හදාගන්න. වයින් කොරම අනිත් එක රතු පාට හදුවේ. ඔව් එන්නේ විදිහට තමයි ස්ලයිම් එකක් හදන්නේ. මේ බලන්න. ඔච්චර ලස්සනයිද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක කැමති නම් ලයික් එකක් දාන්න දැම්ම. ලයික් එකක් දාලා ෂෙයා කරන්න, කමෙන්ට් එකකුත් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න මාව අමතක කරන්න නැතුව. බයි.